අනේකුත් කතාව හා රටේ පැතිරෙන අතර අපි හිතුවා මේ වෙලාවේ රටේ පවතින තත්ත්වයත් අපි පක්ෂයක් හැටියට අපි හිතන විදිහත් ආණ්ඩුවක් හැටියට අපි හිතන විදිහත් පිළිබඳව තමුන්නාන්සලාට කරුණු කීපයක් කියන්නේ. පළවෙනි දේ තමයි අපි ඉතාම අවාසනාවන්ත ලෙස පහුගිය කාලයේ අපේ රටේ ආර්ථිකය ණය ගත්ත ණය ගෙවා ගන්න බැරි බංකොලොත් තත්වයට පත් වෙච්ච රටක් ලෙස අපිට ප්‍රකාශයට පත් කරන්න තිබුණා. හැබැයි මම තාමත් හිතන්නේ ඒක අපි නොකර හිටියනම් හොඳයි කියලා. මොකද අපි ඔය වගේ ප්‍රශ්න වලට මේ රට ඔයිට කලින් මුහුණ දීලා තියෙනවා. මේ රටේ ආර්ථික වශයෙන් තාම අනතුරුදායක තත්ත්වයකට මුහුණ දුන්න රජයක් තමයි 1970 බලයට පත් වෙච්ච සිරිමාව බණ්ඩාරනායක මැතිණියගේ රජය. ඒ වෙලාවේ රටේ මැතිණිය බලයට ඇවිල්ලා මාස කීපයක් යනකොට 1971 තරුණ කැරැල්ල පටන් ගත්තා. ඒ නිසා රටේ විශාල ධනහානියක් වුණා. තේ කර්මාන්තශාලා 60ක් විතර, පෙට්‍රල් ෂෙඩ් 140ක් විතර, ට්‍රාන්ස්ෆෝමර් 170ක් විතර, පොලිසි, තැපැල් කන්තෝරු මේ වගේ දේවල්, බස් මේ වගේ දේවල් විශාල වශයෙන් ගෙන තිබ්බා. ඒ වගේම ඒ අරගලයෙන් 1200ක නිල වශයෙන් මරණ ගැන සඳහන් වුණත් මම විශ්වාස කරන්නේ ඒ අරගලෙන් 3-4000ක් මේ රටේ මිනිස්සු මැරුණා. අයියේ අයියේ අයියෝ අම්මා රට ගිහින් ආවා විතරයි කාර් එකකුත් අරගෙන එන්න ලුකලේකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි යුවේ බැංකුවටනේ මං කිව්වනේ උණ්ඩියල් සල්ලි එවන්න එපා කියලා උණ්ඩියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක් අඩු පොලියට නිවාස ණයක් විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක් ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පණිවිඩයක්